කොල්ලොත් එක්ක ආතල් ගන්න එපා. ප්‍රියයන් ඉන්නවනේ. ජීවිතේ කවදාවත් අනෙකා එක කරගෙන ප්‍රියතමයෝ දෙක කරගන්න එපා. සමහර තාත්තලා ඉන්නවා ඔෆිස් ඇරිලා එනවත් එක්කම නා ගන්නවා නේ. ආපහු යනවා දෙක තුනම එකයි. ආපහු රෑ 10ට 11ට බලනකොට කොහේ හරි පාටි එකට යනවා නේ. ගමේ විදිහටම කියන්නද? බිරිඳයි දරුවොයි එක්ක බත් ටිකක් කාලා ගෙදර ඉන්න තියෙන වෙලාව පිටස්තරයොන්ගේ විනෝදෙට වැය කරන්න එපා. පිටස්තරයොන්ගේ සමහරක් පිටස්තරයෝ කියලා මම මේ අනෙකා පෙළනවා අපහසුතාවයට පත් කරනව නෙමෙයි, පිට පුද්ගලයෝ ගේ සතුට වෙනුවෙන් දරුවොත් එක්ක බත් ටිකක් කාලා ඉන්න තියෙන වෙලාව නැති කරන්න එපා. තරුණයොන්ට කියන්නේ මම මේ. අම්මා තාත්තා එක්ක බත් ටිකක් කාලා ගෙදර ඉන්න තියෙන වෙලාව කොල්ලොත් එක්ක ආතල් ගන්න එපා. එකට වෙනම වෙලාවක් තියෙනවා, වෙනම අවස්ථාවක් තියෙනවා. අම්මා තාත්තා එක්ක ඉන්න බලන්න. මොකද මැරුණට පස්සේ අඬලා තේරුමක් නෑ. ඒකයි. අර මැරුණට පස්සේ කියනවනේ අර මොකටද විශේෂත්වය දක්වන්න ඕනේ ජීවත් වෙලා ඉන්නකොට..